මට මෙලන් කිසුත් එපා හනි කිසුත් එපා. මට සිට්‍රස් කිස් තමයි ඕන. එක්කෙනෙක් මෙලන් කිස් එකට කැමති වෙච්ච පළියට මමත් ඒක ගන්න ඕනද? හැමෝම ඒකම දැකලා ඉල්ලනවා. හැබැයි මට ආස සිට්‍රස් කිස් එක තමයි. ඕකේ ඕකේ කූල්. ඔෆ් කෝස් ඔයාට සිට්‍රස් කිස් එක ගන්න පුළුවන්. ඔයා කියන එක ඇත්ත. එක්කෙනෙක් මෙලන් කිස් එක දැකලා ඒකට ආස වෙලා හැමෝම ඒකම ඉල්ලනවා. හැබැයි සිට්‍රස් කිස් එකේ වටිනාකම ගොඩක් අය දන්නේ නැහැ. සිට්‍රස් කියලා කියන්නේ නැචරල් බ්ලීච් එකක්. ඒ කියන්නේ දෙහිවල දොඩම්වල ඒ නැචරල් බ්ලීච් එක තියෙනවා. ඒ නිසා පිග්මන්ටඩ් ලිප් එකට මේක ගොඩාක් හොඳයි. මේක ඇවිල්ලා ලිප් එක බ්‍රයිට් කරලා ප්‍රොටෙක්ට් කරනවා මේකේ තියෙන සිට්‍රික් ඔයිල්. ඒ වගේම තමයි මේක අපේ ලිප්ස් ඩීප්ලි හයිඩ්‍රේට් කරනවා. ඒ නිසා ලිප්ස් ඩ්‍රයි වෙන්නේ නෑ, ක්‍රැක් වෙන්නේ නෑ. අපේ චැප්ඩ් ලිප්ස් වලට ගොඩක් හොඳයි. මේක අනිත් ලිප් බාම්ස් වගේ ස්ටිකි නැහැ. නන් ස්ටිකි. ඒ වගේම 100% plant based ingredients වලින් විතරයි හදලා තියෙන්නේ. ඒ නිසා ඔයාගේ lips soft, smooth, naturally glow කරනවා. තව පොඩ්ඩෙන් විශේෂ පාර්ට් එක අමතක වෙනවා. මේකේ තියෙන විටමින් C, vitamin E, SPF free SPF එකක් විදියට වැඩ කරනවා. ඒ වගේම මෙයා ලිප් එකට උඩ ෂීල්ඩ් එකක් විදියට වර්ක් වෙනවා. ඒ නිසා එන්වයරන්මන්ටල් ස්ට්‍රෙස් වලිනුත් ඔයාගේ ලිප් එක ගොඩාක් ප්‍රොටෙක්ට් කරනවා. මේකේ විශේෂයෙන්ම ඔරෙන්ජ් පීල් ඔයිල් ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ. ඒ නිසා අපේ ලිප් එකට ගොඩාක් හොඳ ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි ඒක. මේ දවස්වල විශේෂ ඔෆර් එකක් යනවා. සාමාන්‍යයෙන් 1190ක් වෙන මෙන්න මේ ලිප් බාම් එක මේ දවස්වල 950ට ගන්න පුළුවන්. ඉතින් ඉක්මන් කරන්න, ලිමිටඩ් ස්ටොක් තමයි අපි ගාව තියෙන්නේ. මේකේ ෆීඩ්බැක්ස් ඕන අය ෆීඩ්බැක් කියලා කමෙන්ට් එකක් දාන්නකෝ. මම ඔයාලට ෆීඩ්බැක්ස් එවන්නම්..